ඔබ ජීවිතයෙන් වැඩි කාලයක්ම කරන්නේ නිදා ගන්න එක. ඔබ රාත්‍රියේ නිදාගත් පසු ඔබේ ශරීරයත් මොළයත් සම්පූර්ණයෙන්ම නතර වෙනවා කියලා ඔබ හිතනවද? ඇත්තටම එහෙම නෑ. ඔබ නින්දේ සිටින විට සෑම මොහොතකම ඔබේ ශරීරය තුළ අතිශය සංකීර්ණ සහ වැදගත් ක්‍රියාවලි රැසක් සිදු වෙනවා. ඒවා ඔබේ මතකය, ප්‍රතිශක්තිය, හෝමෝන සහ සෞඛ්‍යය පවත්වාගෙන යාමට උදව් කරනවා. අද අපි වීඩියෝවෙන් බලමු ඔබ නින්දට යන අතරතුර ඔබේ ශරීරයේ ඇත්තටම සිදුවන පුදුම දේවල්. අංක 1. ඔබේ මොළය මතකයන් සංවිධානය කරනවා. ඔබ දවස පුරා ඉගෙනගත් සහ අත්දැකපු තොරතුරු නින්දේදී මොළය නැවත සකස් කරනවා. වැදගත් මතකයන් දිගු කාලීනව ගබඩා කරන අතර අනවශ්‍ය තොරතුරු ඉවත් කරනවා. ඒ නිසා හොඳ නින්දක් ලැබෙන අය බොහෝ විට හොඳින් ඉගෙන ගන්නවා සහ වෙනත් දේවල් හොඳින් මතක තියාගන්නවා. අංක 2. ඔබේ ශරීරය තමාව අලුත් වැඩියා කරනවා. ඔබ නිදාගෙන සිටින අතරතුර ශරීරයේ හානි වූ පටක අලුත් වැඩියා කිරීම වේගවත් වෙනවා. ව්‍යායාම කළ අයගේ මාංශ පේශි නැවත ශක්තිමත් වීමත් කුඩා තුවාල සුව වීමත් මේ කාලයේදී සිදු වෙනවා. අංක 3. ප්‍රතිශක්ති පද්ධතිය වැඩි වැඩියෙන් ක්‍රියා කරනවා. ඔබ නිදා සිටින විට ශරීරයේ රෝගවලට එරෙහිව සටන් කරන ප්‍රතිශක්ති පද්ධතිය ශක්තිමත් කරනවා. ඒ නිසා නිතර නින්ද අඩු අයට ලෙඩවීමේ අවදානම වැඩි විය හැකියි. අංක 4. ඔබ සිහින දකිනවා. නින්දේ එක් අදියරකදී ඇස් ඉතා වේගයෙන් චලනය වන REM නින්දක් නොහොත් REM නින්දක් ඇති වෙනවා. REM නින්දක් යනු Rapid Eye Movement Sleep වේගයෙන් ඇස් චලනය වන නින්ද. මේ කාලයේදී බොහෝ සිහින ඇති වෙනවා. පර්යේෂකයන් විශ්වාස කරන්නේ මේ අදියර මතකයන් සහ හැඟීමන් සැකස්වීමට වැදගත් බවයි. අංක 5. හෘද ස්පන්දනය සහ හුස්ම ගැනීම වෙනස් වෙනවා. ගැඹුරු නින්දේදී හෘද ස්පන්දනය සහ හුස්ම ගැනීම මන්දගාමී වෙනවා. මේ නිසා හදවතට සහ ශරීරයට විවේකයක් ලැබෙන අතර ඊළඟ දවස සඳහා ශක්තිය රැස් කරගන්න පුළුවන්. අංක 6. මොළය අපද්‍රව්‍ය ඉවත් කරනවා. නින්දේදී මොළයේ විශේෂ පිරිසිදු කිරීමේ ක්‍රියාවලියක් ක්‍රියාත්මක වෙනවා. මෙම ක්‍රියාවලිය මගින් දවස පුරා එකතු වූ අපද්‍රව්‍ය ඉවත් කිරීමට උපකාරී වන බව විද්‍යාත්මක පර්යේෂණ පෙන්වා දී තිබෙනවා. ඉතින් ඔබ නිදාගෙන සිටියත් ඔබේ ශරීරය විවේක ගන්නේ නැහැ. ඒ ඔබේ සෞඛ්‍යය, මතකය සහ ශක්තිය පවත්වා ගැනීම සඳහා අඛණ්ඩව වැඩ කරනවා. ඔබට මේ වීඩියෝවෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් කරන්න. තවත් මෙවැනි පුදුම කරුණු දැනගන්න Amazing Fact LK channel එක subscribe කර නොටිෆිකේෂන් බෙල් එකත් ඔන් කරන්න. නැවත හමු වෙමු තවත් රසවත් සහ විශ්වාසදායක කරුණු සමග.